ඔන්න යාළුවනේ මේ වීඩියෝ එකේ මම අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ඔයාලගේ ෆෝන් එකේ මෙන්න මේ ඩිස්ප්ලේ එකේ පේන වගේ thumbnail හදාගන්න හැටි කියලා දෙන්නේ. thumbnail කියන්නේ අපි දැන් YouTube එකට ගියාම මේ YouTube එකේ වීඩියෝ වල මුලින් පෙන්වන මේ ෆොටෝ එක අන්න මේවට තමයි thumbnail කියන්නේ. ඉතින් මම අද මේ වීඩියෝ එකේ ෆෝන් එකෙන් thumbnail හදන හැටි තමයි කියලා දෙන්න යන්නේ. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. එහෙනම් අපි වැඩි විස්තර නැතුව කෙලින් යමු වීඩියෝ එකට. හරි මේකට දැන් අපිට ඇප් එකක් ඕනේ. ඒ ඇප් එකේ නම තමයි Pixel app. මේක තනිකර ෆ්‍රී, කිසිම පේමන්ට් එකක් කරන්න නැහැ. ඉතින් ඔයාලට නොමිලේ Play Store එකෙන් ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. දැන් මම Play Store එක ඕපන් කරගෙන Pixel app කියලා ගෙවුවාම මෙන්න මේ විදිහට ඇප් එක එනවා. මේක ඩිරෙක්ට්ම Pixel app කියලා නැහැ. මේක තියෙන්නේ picture editor කියලා. මෙන්න මේ නිල් පාට logo එක තියෙන තමයි Pixel app කියන්නේ. දැන් මම ඒක already download කරලා තිනවා. දැන් මම මේක open කරගන්නවා. හරි දැන් අපි මුලින්ම මේක download කරගත්තාම මේ වගේ interface එකක් තමයි එන්නේ. දැන් මම මුලින්ම මම කරන්නේ මේක අනිත් පැත්ත හර ගන්න ෆෝන් එක. ඒ කියන්නේ අපි ගේම් ගහන පැත්ත. ඒ පැත්තට ෆෝන් එක හරව ගන්නවා. එතකොට මට ලේසි මේක edit කරගන්න. මන්න ඔයා කැමති විදිහට මේක edit කරන්න ෆෝන් එක message කරන පැත්තට අරගෙන උනත් ඔයාලට මේක එඩිට් කරන්න ඇයි මම රෙකමන්ඩ් කරන්නේ මේ ගේම් ගහන මේ හරස් අතර මේ එඩිට් කරන්න. මොකද ඒක ගොඩක් ලේසි. දැන් මුලින්ම කරන්න ඕන මේ වගේ ආවම මෙන්න මේ new test කියලා එකක් තියෙනවා නේද? ඒකුඩ ඔබාගෙන මේක ඕන තරම් ගෙනියන්න පුළුවන්. දැන් මම කරන්නේ ඒක delete කරනවා. ඒක delete කරන්න මේ උඩ තියෙන delete කියලා icon නැතිනේ. ඒක දෙවුවම මේ වගේ එනවා. ඒකෙන් ඕකේ දෙන්න. එතකොට delete වෙනවා. දැන් මම ඔයාලට මේක ඉන්ටර්ෆේස් එක ගැන කියලා දෙන්නම්. මේකේ උඩින්ම කොනේ තියෙන pixel app කියලා. ඊට පස්සේ තියෙන undo icon එක. ඒ කියන්නේ දැන් මම මොකක් හරි දැන් මම කලින් delete කරානේ. ඒක undo කරන්න පුළුවන් මෙන්න මේක ඔබලා දැක්කද? දැන් මේ ඊට පස්සේ තියෙන zoom tool එක. ඊට පස්සේ තියෙන්නේ line තියෙනවා. මේ කියන්නේ මේක මොකක් හරි ගානට නියමට හරි මැදින් තියන්න ඕන. මේක දාලා අපිට පුළුවන් ඒක හදා ගන්න. දැන් තියෙනවා මෙන්න මේ layer panel තියෙන. දැන් අපි ඒක උඩ touch කරාම මේක highlight වෙලා පැත්තෙන් panel එකක් එනවා. ඕනි වෙනවා අර හොඳ අර වෙන මොකක් හරි දෙයක් කරද්දි මේක ඕනේ වෙන අවස්ථා තියෙනවා. දැන් ඒක මට ඕනේ නැහැ. දැන් මෙතන වැදගත් මේ දෙකක් තියෙනවා මෙන්න මේ දෙක. මේ plus mark එකේ බුවාම අපිට text එකක්, sticker, shapes, තව photo එකක් නැත්නම් මොකක් හරි අඳින්න පුළුවන්. ඊට පස්සේ දැන් අපිට මේක save කරන්න ඕන මෙන්න මේ floppy disk icon එක touch කරාම මේක save වෙනවා. අනිත් ඒවා නම් එච්චර වැදගත් නැහැ. ඒක අනිත් එක තමයි මෙන්න මේ කොනේ තියෙන dot උන. ඒක උඩ ටච් කරාම මෙන්න මේ වගේ ඔප්ෂන් ටිකක් තියෙනවා. මම ඒ ටික වීඩියෝ එකේ අතරමඟදී කියන්නම්. ඉතින් දැන් මෙතන තියෙනවා මේ වගේ ප්‍රීසෙට් ටිකක්. අපිට මේ වෙනු පොඩි අයිඩියා එකක් ගන්න බලලා මේවත් අපිට එඩිට් කරන්න පුළුවන්. ඉතින් මේ යට තියෙන ටූල් බාර් එක ඒකත් මම ඔයාලට කියලා දෙන්නම්. මෙන්න මේ ප්‍රීසෙට් ගැන කිව්වා. මේ ප්‍රීසෙට් උත් අපිට එඩිට් කිරීමේ හැකියාව තියෙනවා. ඒකක් උඩ ටච් කරාම මෙන්න මේ වගේක් කියනවා ආවොත් ඕපන් ඕකේ දෙන්න. ඔයාලට මේ වගේ ඕන් නැත්තම් ඉතින් තියෙන එකටම යන්න. මේ විදිහට. හරි දැන් මම කරන්න ඕන ඔයා දැකලා තියෙනවනේ YouTube thumbnail වල ෆොටෝ එක තියෙන දිගට. يعني දැන් මේක හරි හතරස් කොට්ටක් තියෙන්නේ. මුලින්ම මේක වෙනස් කරගන්න ඕනේ. ඒකට මම කරන්නේ මේ උඩ තියෙන dot තුන ඔබලා මේ image size කියන එකට ටච් කරනවා. ඉතින් මෙන්න මේ වගේ window එකක් එනවා. ඒක මේ preset කියන එකේ custom කියන එක බලනවා. ඉතින් මෙන්න මේකේ පල්ලෙහාට ගියාම තියෙන YouTube thumbnail කියලා. මේක YouTube thumbnail නෙමෙයි. තව YouTube banner, cover photo ඒ වගේ තව ගොඩක් දේවල් පුළුවන්. දැන් මේ YouTube thumbnail දුන්නා මේකේ width එකයි height එකයි 1280යි 720 කියලා වැටෙනවා. ඊට පස්සේ දැන් මම මෙතන okay දෙනවා. ඊට පස්සේ කලින් හරි හතරස් කොට දැන් දිගටියට හරියට හදලා තියෙනවා. දැන් මට මේ background එක වෙනස් කරගන්න. ඒකට කරන්නේ මෙතන මේ යට තියෙන කොටු දෙකක් වගේ අන්න ඒක උඩ ටච් කරනවා. ඊට පස්සේ මේක වෙනස් වෙනවා. දැන් මේ ඔප්ෂන් තියෙන්නේ මේ ඔප්ෂන් තමයි background එක වෙනස් කරන ඔප්ෂන්. දැන් මේ color එක උඩ ටච් කරාම අපිට පුළුවන්
කැමති කලර් එකක් දෙන්න. දැන් මේ ඔයාලා මෙන්න මෙහෙම කලර් දෙන්න පුළුවන් මෙන්න මේ විදිහට. නැත්තම් අපිට ඕනි කලර් එක මෙන්න මෙතන නැත්තම් මේ ප්ලස් මාක් එක උඩ ටච් කරාම කලර් වීල් එකක් එනවා. ඒ කලර් වීල් එකනොත් අපිට පුළුවන් ඕන කලර් එක මෙහෙම ඇඩ්ජස්ට් කරලා ගන්න. ඊටසේ ඕකේ දුන්නාම මේ කලර් එක මෙතෙන්ට ඇපිය වෙනවා. අපිට මොකක් හරි ෂේඩින් එකක් වගේ එකක් දාන්න නම් මේකෙන් පුළුවන්. මේ ඒ කියන්නේ දැන් මේ වගේ එක ප්‍රීසෙට් මෙතනක් තියෙනවා. අපිට ඒ ප්‍රීසෙට් අපිට ඕන එක ඕන නැත්තම් මේ ප්ලස් මාක් එක ඔබලා ඒවත් එඩිට් කරගන්න හැකියාවක් තියෙනවා. දැන් මට මේව ඕන් නැති නිසා මෙන්න මේ කතරේ ලකුණ ඔබනවා. දැන් අපිට ඕනි කලර් එක දාලා හරිනම් ඒක ගැලවෙනවා නම් මේ හරි ලකුණ ඔබනවා. මට ඒක ඕන නැති නිසා මම කතරේ ලකුණ ඔබනවා. ඒතර කලින් තිබ්බ විදිහට වැඩනවා. දැන් අපිට මේ බෑග්ග්‍රවුන්ඩ් එක ට්‍රාන්ස්පේරන්ට් කරන්න ඕන. මේ ට්‍රාන්ස්පේරන්ට් කියන අයිකන් එක උඩ ටච් කරනවා. ඊට ඔයාලට පේනවා මේක ට්‍රාන්ස්පේරන්ට් වෙනවා. ඉතින් පොඩ්ඩක් මේ පල්ලෙහාට ගියාම මෙතන තියෙන ඉමේජ් කියලා. දැන් අපිට පුළුවන් ඕනනම් මේ බෑග්ග්‍රවුන්ඩ් එකට ගැලරියෙන් ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න. නැත්නම් අපේම තියෙන කැමරාවෙන් පුළුවන් අපේ ෆොටෝ එකක් දාන්න. දැන් මම මේ ඉමේජ් කියන එක තෝරනවා. ඉතින් මෙන්න මේ වගේ ප්‍රීසෙට් වගේක් තියෙනවා. මම දැන් මෙතනින් එකක් තමයි දාන්න යන්නේ මගේ බෑග්ග්‍රවුන්ඩ් එකට. හරි. දැන් මම මේකට කැමති. දැන් මම කරන්නේ මේ හරි ලකුණ බලන. එතකොට ඒක මෙතන තියෙනවා. දැන් මට ඕන මේකට ෆොටෝ එකක් ඉම්පෝට් කරගන්න. ඒකට මම කරන්නේ මෙන්න මේ ප්ලස් මාක් එක උඩ සිලෙක්ට් කරලා මේ from gallery කියන එක ඔබනවා. ඊට එතකොට අපේ ෆයිල් මැනේජර් එක ඕපන් වෙනවා. ඉතින් මම ගාව මෙන්න මේ තියෙන ෆොටෝ එක උඩ ටච් කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ අලුත් වින්ඩෝ එකක් ඕපන් වෙනවා. අපිට පුළුවන් දැන් මේක මෙහෙම ලොක් කරාම මේක එහෙම වෙනස්. කියන්නේ ඒක දැන් මේ දෙපැත්තෙන් විතරයි මේ ගෲප් කරන්න පුළුවන්. මේක ඔෆ් කරාම මෙන්න මේ වගේ පැත්තෙනුත් පුළුවන් මේ විදිහට ගෲප් කරන්න. දැන් අපිට ඕන මේ රූපය හරවන්න මෙන්න මේ විදිහට මේවා පාවිච්චි කරන්න පුළුවන්. දැන් මට රවුමක් ඕන මෙන්න මේ රවුම උඩ ටච් කරාම මේක රවුමට එනවා. මේ තියෙන්නේ. දැන් මට එහෙම ඕනේ නෑනේ. ඒකද මම මෙහෙම ගන්න. අපිට ඕන ඉමේජ් සයිස් එක මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න ප්‍රීසෙට් තියෙනවා. දැන් මට 1/1 එකක් තමයි මේක. ඒ හින්දා මම එහෙම තියනවා. දැන් මම මෙන්න මේක දැන් 30ට පැත්ත අනිත් පැත්ත හරවන්න ඕන මෙන්න මේක උඩ ටච් කරනවා. දැක්කද? කන පිට හරවන්න ඕන නම් මෙහෙම. ඒව එහෙම හදන්න පුළුවන්. දැන් අපිට මේ ෆොටෝ එක ඕනේ නැත්නම් මේ කතරේ ලකුණ ඔබනවා. දැන් අපි මේක මෙහෙම හදාගත්තට පස්සේ මේ ප්ලස් හරි ලකුණ එපුවම මේක මෙතෙන්ට එනවා. දැන් අපිට ඒක ටච් කරලා මෙන්න මේ විදිහට ඕන තැනකට ගෙනියන්න පුළුවන්. දැන් ඒක ටච් කරාම මෙන්න වගේ වටේ කොට්ටක් ඇවිල්ලා මෙහෙම එක එක ඔප්ෂන් එනවනේ. මේ ලොකු රවුමක් තියෙන්නේ. ඒකෙන් පුළුවන් අපිට රීසයිස් කරන්න ෆොටෝ එක. දැන් මේ ඊට එහා පැත්තේ තියෙන එකෙන් පුළුවන් ෆොටෝ එක රොටේට් කරන්න. මේ බලන්න. දැන් මම ඒක රීසයිස් කරලා මට ඕනි ප්‍රමාණයට හදාගෙන මට ඕනි තැනින් මේක දැන් තිය ගන්න. හදිසියේ හරි ඔයාලගේ දැන් මේ තියෙන ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එකක් තිබ්බොත් ඔයාලා කරන්න ඕන ෆොටෝ එක මෙහෙම සිලෙක්ට් කරලා මෙන්න මේ අයිකන් එක උඩ ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම පල්ලෙහාට යන්න. මේ තියෙන ඉරේස් කලර්. මේක දීලා enable කරාම ඒකේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් යනවා. හරි. දැන් මට මෙතන ටෙස්ට් එකක් ඇඩ් කරගන්න ඕනේ. ඒකට මම කරන්නේ මේ ප්ලස් මාක් එක උඩ ඔබලා ටෙස්ට් කියන එක දෙනවා. දැන් එතකොට මෙන්න මේ කොනෙන් මෙහෙම එනවා new test කියලා ටෙක්ස්ට් බොක්ස් එකක්. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙන්න මේ ඒ අකුර තියෙන ටූල් බාර් එකේ ඒකට සිලෙක්ට් කරලා මේ ප්ලස් මාක් එක ඔබන්න. එතකොට අලුත් ටෙක්ස්ට් බොක්ස් එකක් ඇපිය වෙනවා. ඒකෙත් අපිට පුළුවන් මේ පැත්තෙන් තියෙන එක මෙහෙම වෙනස් කරන්න මේ විදිහට. නැත්නම් මේ යටින් තියෙන එකේ රීසයිස් කරන්න පුළුවන්. මෙන්න මේ අයිකන් එකෙන් මේක රොටේට් කරන්න පුළුවන්. දැන් මම මේක මෙහෙම රීසයිස් කරගෙන දැන් මට මේක එඩිට් කරන්න ඕන නම් මේකේ ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි මේ උඩ තියෙන කොනේ අර පෙන්සල වගේ එක. ඒක ටච් කරාම මෙන්න මෙතන පෙන්සලක් තියෙනවා. එන්න එක චෙක් කරා මේ new test කියලා එක එඩිට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ පැනල් එකේම එඩිට් කියලා එකක් තියෙනවා. ඒකට ටච් කරාම මේක එඩිට් කරන්න පුළුවන්. දැන් මම මේක මට ඕනි
ටෙස්ට් එක ටයිප් කරගන්නවා. ඊට පස්සේ දැන් මම මෙතන ඕකේ කියන එක දුන්නාම මේක මේ විදිහට එනවා. දැන් මට දැන් මේකේ ෆොන්ට් එක වෙනස් කරන්න. ඒකට මම කරන්නේ මේ පැනල් එකේ පල්ලෙහාට යනවා. එහෙම කරාම මෙන්න මෙතන ෆොන්ට් කියලා AB කියලා එකක් තියෙනවා. ඒක උඩ ටච් කරාම මේකේ තියෙන ෆොන්ට් එනවා. මේකේ තියෙන එක අවාසියක් තමයි මේකේ අපිට සිංහල ෆොන්ට් බලා ගන්න වෙන්නේ නැහැ. ඒකට වෙනම ඇප් එකක් තියෙනවා. ඒ ඇප් එකෙන් අපිට පුළුවන් ඒ අපේ සිංහල ෆොන්ට් ටයිප් කරන්න. ඒක මට මේ වීඩියෝ එකේ කියන්න වෙන්නේ නැහැ. මොකද මං ගාව ඒ ඇප් එක නැහැ. මට දාගන්නත් පුළුවන්. හැබැයි ඒ වුණාට මගේ ෆෝන් එකේ ස්ටෝරේජ් නැහැ. නැත්නම් මම ඒකත් මේ වීඩියෝ කියලා දෙනවා. හරි මට ඕනේ ෆොන්ට් එක සිලෙක්ට් කරාම මෙතන ඕකේ කියන එක දෙනවා. ඊට පස්සේ ඒක ඒ විදිහට වෙනස් වෙනවා. දැන් මට ඕනේ මේක දැන් මේ පැත්තටනේ තියෙන ඒක වෙනස් කරන්න මේක උඩ සෙලෙක්ට් කරලා මෙන්න මෙහෙම වෙනස් කරන්න පුළුවන් අපිට. දැන් මම මේ සෙන්ටර් දෙනවා. හරි. ඒ මැද ක්ලික් කරලා මේ හරි ලකුණ දෙනවා. ඊට පස්සේ මම මේක මේ විදිහට මෙහෙම තියනවා. දැන් මට ඕනේ මේ කලර් එක වෙනස් කරන්න. ඒක නම් මෙහෙම උඩට ගියාම මේ කලර් කියලා එක උඩ සිලෙක්ට් කරනවා. අපිට පුළුවන් අර කලින් වගේම පාටක් දාගන්න. අපිට ඕන නම් පුළුවන් මේක ෂේඩින් එකක් වගේ එකක් දාන්න. දැන් මට ෂේඩින් ඕන නැති නිසා මට ඕනි පාටක් දැන් දානවා. හරි ඊට පස්සේ මම මේ හරි ලකුණ දෙනවා. දැන් මට ඕනි දැන් මේ let's create කියන එක පාට thumbnail කියන එක වෙනින් පාටක් දාන්න. ඒකට මම ආයි color කියන එක උඩ touch කරලා මේ selection කියලා යට තියෙන ඒකේ thumbnail කියන එක විතරක් select කරලා මම වෙනින් පාට select කරාම මේක විතරයි වෙනස් වෙන්නේ. දැක්කද? හරි දැන් මම ඒකට හරි දෙනවා. දැන් මගේ මේකත් හරි. දැන් මට ඕන මේකට ෂැඩෝ එකක් ඔය එකක් දාන්න. ඒකට මම මේක පල්ලෙහාට ගියාම මෙන්න මේ වගේ ඔප්ෂන් වගේක් තියෙනවා. ෂැඩෝ, ඉන්නර් ෂැඩෝ, එම්බෝස්, තව එක තව 3D ටෙක්ස්ට් ඒ වගේ ඒවා තියෙනවා. දැන් මම ෂැඩෝ එකක් මෙහෙම ඒක උඩ ටච් කරලා enable කරාම මේකට ෂැඩෝ එකක් එනවා. අපිට ඒ ෂැඩෝ එකටත් පාටක් දාන්න පුළුවන් මෙන්න මේ වගේ. දැන් මම ෂැඩෝ එක ඕනේ නැහැ. ඉන්නර් ෂැඩෝ කියලා දාන්න පුළුවන්. කියන්නේ මේක ඇතුලෙන් ෂැඩෝ එකක් දාන්න පුළුවන්. දැන් මං ඕන අපිට මේක එම්බෝස් වෙලා වගේ හදන්නත් පුළුවන් මෙන්න මේ වගේ. දැන් මං කරන්නේ මේක 3D කරනවා. කියන්නේ 3D ටෙස්ට් කියන එක දාලා ඒක enable කරනවා. දැන් මෙන්න මේ වගේ ඔප්ෂන් ටිකක් අපිට පේනවා. දැන් මං ඒකේ මේ darken කියන එක පොඩ්ඩක් adjust කරගන්නවා. මේ depth කියන එක කියන්නේ අර මේ පිටිපස්ස යන මේ ඇදිලා යන ටික. ඒක නම් මම සාමාන්‍ය ගානක් තියෙනවා. තව මේක අර ලස්සනට මේක හරවලා තියන්න පුළුවන් මෙන්න මේ වගේ. අපිට ඕලම් මේ ලයිට් එක එන්නේ කොහෙන්ද කියලා තියන්න. දැන් මම මේ විදිහට එකක් වෙනස් කරගන්න පුළුවන් අපිට. අපිට ෂැඩෝ එක වැඩි කරන්න පුළුවන්. අපිට මේක මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. දැන් මම මේක දැන් ඕකේ දෙනවා. දැන් මේක මේ විදිහට තියෙනවා. මම මේ ෆොටෝ එක නම් පොඩ්ඩක් ලොකු කරන්නම්. දැන් මට තව මං තවත් ටෙස්ට් එකක් දාගන්නවා මේකට. හරි මම එකත් ඕකේ කරලා ඒකෙත් ෆොන්ට් එක වෙනස් කරනවා.
දැන් මම මේකට බෑග්ග්‍රවුන්ඩ් එකක් දානවා මේ ටෙස්ට් එකට. ඒකට මේ බෑග්ග්‍රවුන්ඩ් කියන එක එනේබල් කරනවා. මට පුළුවන් මේකේ මේ පාට වෙනස් කරන්න මේ විදිහට මේකත් දාන්න. ඉතින් අපිට ඒක වෙනස් කරන්නත් පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් මේ කොන් රවුන්ඩ් කරන්න මේ. දැන් මම ඒක මේ කැතේ වගේ ඉඳ මම ඒක අයින් කරනවා. මම ඒකට ෂැඩෝ එකක් දානවා. ඊට මම මේ යටි තියෙන අවුටර් ග්ලෝ කියන එකත් එනේබල් කරන ඊට පොඩි අර මේකක් කරනවා. මම ඕකේ දෙනවා. They'll try to kick you while you're down. They wanna rise up while you drown. හරි දැන් අපිට පුළුවන් මේ වගේ thumbnail එකක් හදාගන්න. දැන් මම මේක හැදුවට මේකනේ කැතේ වගේ තමයි. ඒක ඔයාලගේ නිර්මාණශීලීත්වය එක තමයි ඒක යන්න ඕනේ කියන්නේ. දැන් මේක මට මෙච්චර ලොකු ඒවා හදන්නකොට ඔයාලගේ නිර්මාණශීලීත්වයත් එක හදලා මට පුළුවන් මේක තව ටිකක් හොඳට හදන්න. දැන් මම මේක සේව් කරගන්න ඕන. ඒකට කරන්න මෙන්න මේ floppy disk icon එක උඩ ටච් කරනවා. එතන මේ save as image කියන එක දෙනවා. ඉතින් මෙන්න මේ වගේ අලුත් window එකක් එනවා. ඊට පස්සේ මේ image format කියලා තියෙනවා. ඒකේ format කියන එකට එහා පැත්තේ JPG කියලා තියෙනවා. දැන් ඒක උඩ අපි ටච් කරලා ඒක PNG කරන්න පුළුවන්. මට ඒක ඕනේ නැති හින්දා මම JPG තියෙනවා. ඉතින් මේ යට quality කියන එකේ custom තියෙනවා. ඒක මම ultra දාන්නේ. ඔයාලා ඇඩ්වාන්ස් විදියට කරනවා නම් ඒක අල්ට්‍රා දාලා කරන්න. මම අර වීඩියෝ එකට හන්දා දැන් හයි දාලා save to gallery දෙනවා. මේ විදියට රෙන්ඩර් වෙනවා. මෙන්න මේක මේ විදියට save වුණා. ඇඩ් ප්ලේ වෙනවා. ඒවත් මම ඒවා අයින් කරනවා. ඊට පස්සේ දැන් අපිට පුළුවන් මේක ගැලරි එකට ගිහිල්ලා බලා ගන්න. මෙන්න මේ වගේ ෆොටෝ එකක්. මට වීඩියෝ එකේ කියන්න බැන්නා. දැන් ඔයාලට දැන් මේ thumbnail එකේ දැන් මේ thumbnail එකේ දැන් ඔයාලා මොකද shape එකක් add කරගන්න ඕන කොහොමද කරන්නේ කියලා. දැන් ඔයාලට දැන්ටවත් දන්නවා මේ plus mark එක උඩ ඔබලා shapes කියලා මම කලින් කිව්වනේ. එහෙම add කරන්න පුළුවන් කියලා. එහෙනම් මේ වගේ අලුතෙන් shape එකක් අපිට add වෙනවා. දැන් මේ channel එකේ මේක select කරලා අපිට පුළුවන් අපිට ඕනි මේකක් select කරන්න. දැන් මේක opacity එක අඩු කරන්න ඕන නම් මට මෙන්න මේ විදිහට මේක අඩු කරන්න පුළුවන්. මේකේ පාට වෙනස් කරගන්නත් පුළුවන් මට මෙන්න මේ විදිහට. දැක්කද? දැන් අමතක වුණා මේ වීඩියෝ එකේදී කියන්න. මොකද මම මේ හදපු thumbnail එකට shape එකක් ඕනේ නැති හන්දා මෙහෙම තමයි shape එකක් add කරගන්න. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේකට outline එකක් දාන්න. ඒකට color දාන්න පුළුවන්. මේ විදිහට වෙනස් කරලා මේකේ අර shape එකේ අග වෙනස් කරන්න පුළුවන්. මේ blur කරන්න පුළුවන් මේක. blur කරන්න ඕනේ නැහැ හැබැයි මට මේ විදිහට වෙනස් කරලා මේක හරි දීලා දැන් මම මේක මේ විදිහට දාගන්නවා thumbnail එක ඇතුළේ. Hey kid, don't ever let them get inside your head. හරි දැන් මම මේක මෙහෙම ඇඩ් කරා. දැන් මට ඕනේ මේක අකුරු වලට යටින් දාන්න. එහෙම කරන්න ඕන මම මේ layer කියන icon එක උඩ select කරලා මෙන්න මේක උඩ touch කරගෙන මේක මෙහෙම පල්ලෙහාට ඇදගෙන යනවා. එලා අතාරින්න. දැක්කද? මම ආයේ layer එක මෙහෙම select කරනවා. දැන් මේ විදිහට අපි මේක හදාගත්තා. දැන් ඔයාලට තාම මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. එහෙනම් අදට මම යනවා. බයි.